ඔවබිමට ඩොලර් රැගෙනීමට විදේශගතවීමට ගොස් අනාත වූ අසර්මයන්ගේ සංගමය. මහරගමින් ආරුවී මෑන් පවර් කියලා ආයතනයක් කෝටි 25කට වැඩිය මුදලක් වංචා කළා. මොන රටවලට යවන්නද? සිංගප්පූරුව, අසර්බයිජාන් ඕනම රටකට මාධ්‍ය මගින් ආකර්ෂණීය දැන්වීම් පළ කරනවා. නොමිලේ ගුවන් ටිකට් පත්, නොමිලේ ආහාර පාන. මේක රට අරින්නෙම නැද්ද? මෙයා යවන්නේ සංචාරක වීසාවලින්. යන්න කලින් බලන්නේ නැද්ද 20 21කද්ද මොකද්ද? මේ ඉන්නේ ඔක්කොම ඈත පළාත්වල මිනිස්සු. නාලිකාවකින් සිංගප්පූර් රාජ්‍යයේ හෝටල් බෑඩ්ජ් කියලා වෙන්නේ. මේ දේශපාලන අධිකාරිය ෆොටෝ ටිකක් මේසෙ වටේ තියාගෙන දේශපාලන චිත්‍රපට ෆොටෝ එකක් දීලා දිනවා. මේකෙන් කරන්න පුළුවන් කියලා ප්‍රදීප් ජයතිර ඒගොල්ලෝ මිතුරු නැද්ද? ඉන්නේ මෙයා ප්‍රදීප් ජයතිර. අනිත් එක නම් මල්ලි. මේ මල්ලි දිලන්ත ජයතිර. මගේ පොඩි සිට්ටයක් දුන්නා පළවෙනි ලක්ෂ දෙකට. වාට ඒ වෙලාවේ තේරුන්නේ නැහැ මේක බොරුවක්. මාසෙකට පස්සේ මට කතා කරලා කිව්වා සම්පත් ඔයාගේ ඔක්කොම හරි මිතුරු ගාන බඳින්ද කියලා. ඉතත් ගත්ත සල්ලි. ඊට පස්සේ මේගොල්ලෝ අපේ ෆෝන් වලට ආන්සර් කරන්නේ නැහැ. ටීම් අරන් ගිහින් නැද්ද රට? සිංගප්පූරු ගිහින් මේක ඇරලම නැහැ. අපරාධ රට ගියේ ලංකාවේ මිනිතුරුනේ ওই සල්ලි ටිකක් තියාගෙන. බැංකුවේ account වල පොත්වල දීච්ච සල්ලි නෙමෙයි අපේ. සින්න වෙන කොළ ඇවිල්ලා. ආයතනයේ පොලිසියත් අල්ලලා කියලාද සල්ලි වලට? ආවනම් අද කම්පියුටර් අරගෙන ආස් කරන යන්න විදියක් නැහැ. ඔබතුමා මේක සම්බන්ධ වෙන්නේ ඇයි? මගේ දුව ගොදුරුණා මේ කට්ටියගේ මේ උගුලට පොලිසිය කට්ටියට අපි උදව් කරනවා. ඔයා වහාම මෙතන ඉවත් වෙන්න කිව්වා. විදේශ සේවයකට ගිහිල්ලා පැමිණිලි කරේ නැද්ද? මේකේ ඉන්නවා ප්‍රබල දේශපාලඥයෙක්ගේ සෙක්‍රටරි කෙනෙක්. වාග්ය කියලා. නීති අංශයේ GM කපිලා කියලා. බියුරේ එකේ. මේ කට්ටිය කෝටි ගණන් සල්ලි අරගෙන මේ නඩු පරවල නැත්තේ. කෝටි 26ක ආර්මි මෑන් පවර් දත්ත සල්ලි කොහොද? ඒක උළු ගෙඩියට ලක්ෂ 4ක් දෙන්න ඕන. පාවිච්චි කරපු නම් ඇත්තද බොරුද කියලා අපි දන්නේ කොහොමද? මෙතන પાස්පෝර්ට් තියෙන 180ක් තියෙනවා. මේ එකකින් ලක්ෂ 8ක් අරන් තියෙනවා. අඩුම ගන්න. ලක්ෂ 4ක් තමයි අර දෙන්නට දෙන්න ඕනේ. මම මහපාරේ දීලා ගත්ත මේ પાස්පෝර්ට් 180 දැන් මේ මිනිස්සුන්ට යවන්න විදියක් නැහැ. Trismaster, make your life limitless. European vehicles. Call 077-312-4411. Merck Stop. මවුබිමට ඩොලර් රැගෙන ඒමට විදේශගත වීමට ගොස් අනාථ වූ අසරණයන්ගේ සංගමය. මෙම සංගමයක නමක් මා ඇහුවෙත් පළවෙනි වතාවට. මේෙහි සභාපති සරත් මොනසිංහ සහ කාරක සභික සම්පත් ප්‍රියංකර කොහෙද මතුගම ඔබ පිළියඳර කිව්වනේ. හරි, මේ මම රමහුවෙත් පළවෙනි වතාවට මවුබිමට ඩොලර් රැගෙන ඒමට විදේශගත වීමට ගොස් අනාථ වූ අසරණයන්ගේ සංගමය. ඇයි මෙම සංගමය පිටවුවේ? දැන් මේකේ මේ කාටත් මේ දේශපාලඥයන්ට රටේ ජනතාවට සියලු දෙනාට මැස්සරෙන තමයි මේ වගේ එකක් හැදුවේ. ඇයි ඒ? දැන් මේකට මෙහෙමයි. මේකට වැඩි ආකර්ෂණයක් මේ මිනිසුන්ගේ තියෙනවා. මොකද ඒක ඔයවවවවම තියෙනවා. ඒක ඇත්ත. ඔව් තියෙනවා. ඒතකොට නිකන් මේ අපි සංගමයක් කියලා දැමට කවුරුත් බලන්නේ නැහැ. ඔව්ද මේකේ සමාජිකයෝ? සමාජිකයෝ ඉන්නෝ 150ක් 175ක් විතර. මොකද්ද කාටද සමාජිකත්වය ගන්න පුළුවන්? මේ ගන්න පුළුවන් මේ විදේශගත වෙන්න ගොස් මේ රැකියා නියෝජිත ආයතන වලින් මේ කියන්නේ තමන්ට මොන හරි කරදරයක් වෙලා යන්න බැරි වෙලා මුදල් වංචා කළා ඒ වගේ වෙන රටවල් වල ගිහලා මේ තමන්ගේ ආපස්සට මව්බිමට පැමිණිලා ඒ වගේ අසාධාරණකම් වෙච්ච අයට අපි හඬක් නගන්න තමයි මේක පිහිටෙව්වේ. ඒ කියන්නේ හොර ඒජන්සි වලට අහු වෙච්ච කට්ටියට. ඔව් මහත්තයා. හරි. මේක පිහිටවන්න බලමාපු ප්‍රධානම කාරණා මොකද්ද? ප්‍රධානම කාරණා මහරගමින ආර්.වී. මෑන් පවර් කියලා ආයතනයක්. මේකේ ප්‍රදීප් ජයතිලක කියන මහත්තයා මේ සමාජිකව 2300ක්ගෙන් තාම ගාන හරියට අපි මේව කළා නැහැ. කෝටි 25කට වැඩිය ආසන්න මුදලක් වංචා කළා. කෝටි 25. ඔව් ඔව්. ප්‍රදීප් ජයතිලක කියන්නේ ආර්.වී. මෑන් පවර්ගේ අයිතිකාරයද? ඔව් අයිතිකාරය, සභාපති. මේ අධ්‍යක්ෂක මහරගම. මේ අධ්‍යක්ෂක මණ්ඩලය එකතු වෙලා මේ ලක්ෂ 2500ක්. ඔව්. මොන රටවල වලට යවන්නද? දැන් මෙයාලා සිංගප්පූරුව, අසර්බයිජාන්, පෝලන්තය ඕනම රටකට. හරිද? රුමේනියාව. දැන් මෙයාලා කරන්නේ මේ මාධ්‍ය මගින්, හරිද, හොඳට අහගන්න මේ රටේ ජනතාව, මාධ්‍ය මගින් ආකර්ෂණීය දැන්වීම් පළ කරනවා. නොමිලේ ගුවන් ටිකට් පත්, නොමිලේ ආහාර පාන, නොමිලේ ඉඳුම් හිටුම්, නොමිලේ වෛද්‍ය පහසුකම් දාලා විශාල ෆ්ලයිට් වල දානවා. මේවා ටිකට්, මේවා ෆ්ලයිට් වල ෆොටෝ. ඒතර මේක රට අරින්නෙම නැද්ද?
දැන් මේ රට හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. මේ රට ගිහිල්ලා ගියපු මිනිස්සුත් ඒ රටවල් වලින් මෙයා යවන්නේ සංචාරක වීසා වලින්, විසිට් වීසා වලින්. ඒ ගිහිල්ලා ඒ රටවල් වල අතරමං වෙලා අන්තිමට සිද්ධ වෙනවා මේ අසරණ දෙමව්පියන්ට ටිකට් එක යවලා ගෙන්නෝ ගන්න. එතකොට යනකොට යන කෙනා දන්නේ නැද්ද මේ ඇඩ්ඩ ඇඩ්ඩම්ප මේ රවටුනා කියලා? බෑ බබාලා නෙමෙයිනේ මේ අපිට හම්බෙන්නේ પાස්පෝර්ට් එක යන්න කලින් බලන්නේ නැද්ද විසිට් වීසා එකක්ද මොකද්ද කියලා? ජොබ් කොන්ට්‍රැක්ට් එකක් බලන්නේ නැද්ද? ඒක වෙන්නේ මහත්ය මෙහෙමයි. දැන් මේ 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 ඉන්නේ ඔක්කොම ඈත පළාත්වල මිනිස්සු. අසරණ දෙමව්පියන්ගේ දරුවෝ. මහියංගනේ, අම්පාර, බදුල්ල, උවන, දමන මේ වගේ ඈත ඉංගිනියාගල ඈත මිනිස්සු. එතකොට මේ මිනිස්සු මෙලෝ හතර දෙයක් දන්නේ නැහැ. මේ කොළඹ මිනිස්සු නෙමෙයි මහත්ය මේකට මේ වංචාවට මේ බලන්න මේ වංචාවේ ඉන්න දැනට විශාල ප්‍රමාණයක්. 100කට වැඩි ප්‍රමාණයක් ඉන්නවා. මේ බලන්න 100කට වැඩි ප්‍රමාණයක් ඉන්නවා. මේ අහුවෙලා තියෙන්නේ ඈත පළාත්වල මිනිස්සු. එතකොට මේ මිනිස්සු හරි ලේසි මේ වංචාවට ගොදුරු කරගන්න. හරිද? මේ මිනිස්සු තමයි මේ ගොදුරු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අනවබෝධය නිසාද? දන්නේ නැති නිසාද? ඔව් දන්නේ නැති කම හින්දා වෙන්න පුළුවන්. මම කියන්නේ પાස්පෝර්ට් එකක් අතර දුන්නම යන්න ගමන යන්න කලින් වීසා එක බලන්න දන්නේ නැති නිසාද? ඒකද? වෙන්න පුළුවන්. ඇත්තටම මේක වෙන්න පුළුවන්. ප්‍රැක්ටිකල් චෙක් කරන්න නැති නිසාද? කිසිම දෙයක් දන්නේ නැහැ. ඒක පළවෙනි ජාමන්ගේ අතර හම්බ වෙන්නේ පළවෙනි වතාවටනේ. ඔව් දැන් ඔබ මේ මේ ගමන මේ මේ ආයතනක සම්බන්ධ වෙන්නේ ඇයි? මේක මේ සුවාදීන නාලිකාවකින් සිංගප්පූර් රාජ්‍යයේ හෝටල් සඳහා කම්කරු යවන එක නතු තියෙනවා නේද? ඒකලා වෙන්නේ. ඊට පස්සේ මම මතු කොමිටන් ආවා. ඇවිල්ලා මේ RV මෑන් පවර් කියලා මාර්ගම ඒජන්සි එක ගිහිල්ලා කතා කරලා පස්සේ ඒකේ ප්‍රදීප් කියන ඒ මහත්තයයි යාගේ සහෝදරයා නිලන්ත. ඒ දෙන්නා හිටියා. ඒ දෙන්නා ඉඳලා කිව්වා මේ මේ අපි යවනවා. ලක්ෂ 8 මාරක් ගන්නවා කිව්වා සිංගප්පූරුවේ හෝටල් 8 මාර. හරි. කිව්වා. කියලා ඉවරලා ඊට පස්සේ මේ කතා කරලා ඉතින් මේ මම ඉතින් බැලුවා. එයා ඉතින් අපිට ආවා ඉතින් සල්ලි දෙන්න පොර බලලා අපේ දේශපාලන අධිකාරියේ ෆොටෝ ටිකක් මේසෙ වටේ තියාගෙන දේශපාලන අධිකාරිය එයා ඉන්න මැතිඔබේ මම නම් වශයෙන් මේ ඔන්නේ 4-5 දිනකේ ෆොටෝ වටේ තියාගෙන එයා ඉතියා ඉතකෝ මේ මට මේ වීසා දී ෆොටෝ එකක් දීලා දිනවා මේකෙන් කරන්න පුළුවන් කියලා પાස්පෝර්ට් එකත් එක්ක මුලින්ම මේ ලක්ෂ දෙකක් සල්ලි බඳින්න ගුවා පළවෙනි වතාවට ඊට පස්සේ මම ටක් නැත්නම් ප්‍රදීප් ජයත් ඒගොල්ලෝ මිතුරු නැද්ද තියෙනවා ඊට පස්සේ මම තුන් වතාවට සල්ලි දුන්නා සල්ලි දෙනකොට එන්න ප්‍රදීප් ජයතිලක කියන්නේ මෙන්න මෙයා අනිත් එකන කවුද මේ මල්ලි නිලන්ත ජයතිලක මේ මෙතන ඉන්නේ ඒ ආගේ ස්ටාෆ් එක මේ ස්ටාෆ් එක මෙයාට කැමරාවට බලන්න ඔව් ස්ටාෆ් එක මේ ස්ටාෆ් එක මේ ඉන්නේ මේ ස්ටාෆ් එක එතකොට යාගේ අකවුන්ටන්ට් තමයි මේ ඉන්නේ ගැනුකේනාද? ගැනුකේනා. එයා කවුද? එයා තමයි කවුන්ටන්ට්. එයා තමයි ඔක්කොම සල්ලි බාරව කටයුතු කරන්නේ. හරි. හරි. මේගොල්ලෝ ඉතින් එහෙම කළා අපේ අවස්ථා තුනකදී. ඔව්. අවස්ථා තුන. අර ප්‍රදීප් ජයතිලක ඒක ආයි පෙන්නනකොට ඉස්සර දැක්කේ නැහැ. ප්‍රදීප් ජයතිලක මෙන්න මෙයා ප්‍රදීප් ජයතිලක. අනිත් එකන මල්ලිද? මේ මල්ලි නිලන්ත ජයතිලක. මේගොල්ලන්ගේ ස්ටාෆ් වල වැඩ කරන මේ කට්ටිය. හරි. මෙයා තමයි යාගේ කවුන්ටන්ට් ඉන්නේ. ගැනුකේනා. අනිත් ෆොටෝ වල ඉන්න අයත් යම් කිසි ස්ටාෆ් වල ඉන්න කට්ටිය. ඊට පස්සේ මේ අවස්ථා තුනකදී මගෙන් ලක්ෂ 2 ලක්ෂ 3 ලක්ෂ 1 මාර ගත්තේ හැම අවස්ථාවෙම රිසිට් දුන්නද? ඔව් රිසිට් එකක් දුන්නා. රිසිට් එකක් කියන්නේ මෙන්න මේ වගේ පොඩි අපේනනු මේ වගේ පොඩි රිසිට් එකක් දුන්නා පළවෙනි ලක්ෂ 2ට. ඊළඟට තව ලක්ෂ 3ක් ඕනේ කියලා මේගොල්ලෝ ඇග්‍රිමන්ට් එකක් කියලා මෙන්න මේම එකක් හැදුවා. මේකේ වළංගුභාවයක් තියනවාද කියලා මට තේරෙන්නේ නැහැ. මේක නිකන් සීල් එකක් ගහපු නිකන් ડોකියුමන්ට් එකක් විතරයි මේ කැමරා අපි දැන්. ඔව් දෙනි මෙන්න මේක දීන්නේ මෙන්න එහෙම නෑ ලෝය කෙනෙක් ඉස්සරහ දැන් නෑ මේක ඇග්‍රිමන්ට් කියලා විදේශ ගත වීමට ගිහිල්ලා මේ වාරේ ඒ වෙලාවේ තේරුන්නේ නෑ මේක බොරුවක් කියලා තේරුන්නේ නෑ ඊට පස්සේ මේක කරගත්තා ඊට පස්සේ මට මේකෙන් ලක්ෂ 3ක් ගත්තා ඊපස්සේ මාසෙකට පස්සේ මට කතා කරලා කිව්වා සම්පත් ඔයාගේ ඔක්කොම හරි දැන් ඔයාට මේ මොකද මේ ජොබ් මේ වීසා එක ඇවිල්ලා තියෙන්නේ අපේ සිංගප්පූරුවෙන් ඔයා මේව කරලා තිනවා ඔයා තව ලක්ෂ ඉතුරු ගාන බඳින්ද කියලා 5 8 මාරනේ 3 මාර මට 3 මාරක් දෙන්න තියන්නේ නෑ මම රජයේ බැංකුවකින් මේ ලෝන් එකකට යන්න බලාපොරොත්තු වෙන්නේ එකම ආරන්න මම දෙන්නම් කියලා. ආයෙන්න කියලා මේ මට එක අසම් කරන්න ඉන්න ගුවා. ඒදත් ගත්ත සල්ලි. ඒ ගත්තමයි ඊට පස්සේ මේගොල්ලෝ අපේ ෆෝන් වලට ආන්සර් කරන්නේ නැහැ. ඊට පස්සේ මම මාස ගණන් සති ගණන් මේගොල්ලෝ කල් දම මේගොල්ලෝ එයාපෝට් එකට මේ ටීම් අරන් ගිහිල්ලා නැද්ද රට? මේගොල්ලෝ සිංගප්පූරු ගියනම මේක ඇරලම නැහැ. මේ බොරු මේ ડોකියුමන්ට් මේ ඔක්කොම දැන් 8000ක් ගන්න සිංගප්පූරුවට සිංගප්පූරු රුමේනියා ඒ වගේ කරා. දැන් එහෙම දැන් එතනදී දැන් මේ මෙතනින් පස්සේ මම දැනගත්තේ ඇවිල්ලා මේ ආරු මෑන් පවගේ පිරලා ඉන්න කට්ටිය. ඇව්වාම සිංගප්පූරු රුමේනියා ලක්ෂ 32යි ලක්ෂ 18යි ලක්ෂ 15යි ඒත් අවු වෙලා. අවු වෙලා අනුරාධපුර
හම්බන්තොට වැලිගම ගාල්ල දැන් ඔයාලා එක හමාරක් දුන්නා. හරි. ඔය එතකොට ලක්ෂ 6 මාරක් මම දුන්නා. 20ක ආවා කියලා නේ කිව්වේ. ආපු කොලයක්. හරි. ඒ හොර ડોකියුමන්ට් ඒවා. හරි. ඉතින් මේ ඊට පස්සේ මේ බැලුව මේගොල්ලෝ හැමදාම කල් ගන්නවා. ලබන සතියේ හරිනවා කියලා මේක හරියන්නේ. ඊට පස්සේ අපි ආරංචිනවා මේගොල්ලෝ මේ හොර වැඩක් කරන්න කියලා. ඊට පස්සේ අපි මේක පොලිසිය සහාය පැතුවා. පොලිසිය සහාය පැතුවට පොලිසිය මේක අපිට අදාළ නැහැ කියලා කිව්වා. මොකද මහරගම් පොලිසිය? මහරගම් පොලිසියෙන් කියන මේක විදේශ සේවයකට ගිහිල්ලා පැමිණිල්ලක් දාන්න කියලා මේ ඒගොල්ලෝ කියනවා. ඊට පස්සේ අපි විදේශ සේවයකට ගියා අපි මේ අපි කට්ටි. දැන් ඔච්චර ලක්ෂ 2 හමාර ලක්ෂ 3 හමාර ලක්ෂ 1 හමාර දෙන්න තිබුණා නම් දැන් ආර්ථික අමාරු කන්දිසානේ යන්න ඇත්ති යන්න try කරන්න ඇත්ති අපරාධ රට ගියේ ලංකාවේ මිනිතුරනේ ওই සල්ලි ටිකක් තියාගෙන අන්තිමට නැත්තෙන්නේ මාත්‍යා කියන්නේ මේ සල්ලි බැංකුවල account වල පොත්වල දීච්ච සල්ලි නෙමෙයි අපේ බිරිඳාවලුගේ රත්තරම් බඩු අතේ දීච්ච මුද්ද මාලේ උගස්තිලා මේ බාන මේ වෙනකොට අවුරුද්දක් මාස දෙකක් වෙනවා මම සල්ලි දීලා මේ සල්ලි වල අද සින්න වෙන කොළ ඇවිල්ලා මේ ඔක්කොම සම්පත් බැංකුවේ අද සින්න වෙන කොළ ඇවිල්ලා මේවට පොලි වැඩ ගන්න අපිට විදියක් නැහැ මේවට පොලි වැඩ ගන්න විදියක් නැහැ මේ මහරගම පොලිසිය හරි පරීක්ෂණයක් කරේ නැහැ කියලා කියනවා මහරගම පොලිසිය හරි පරීක්ෂණයක් කරා නම් මෙන්න මේ ડોකියුමන්ට් කිනේ හොරේවනේ මේ ගියුසුම් කියන ඒවායි එතකොට අර ડોක් වීසා කියලා ඇවිල්ලා තිබිට මේ ඒවායි චෙක් කරා නම් ඒ වෙලාව උඩටට්ටුවට ඇවිල්ලා මේ ගෙනියන්නේ හොර ව්‍යාපාරයක් කියලා අහු වෙනවා මහත්තයා මේ ඒ කියන්නේ ඔබට තියෙන ප්‍රශ්නේ මේ ආයතනයේ පොලිසියත් අල්ලලා කියලාද සල්ලි වලට පොලිසිය මොනවා යම්කිසි හේතුවක්ද මන් දන්නේ නැහැ මේ ආවේ නැහැ මේක මේ ආව නම් අද කම්පියුටර් අරගෙන ආස්කර යන විදියක් නැහැ නේ හරි සරපුරසිංහ මහත්තයා දැන් මේ ඔෆිස් එක වහලක් තියෙන්නේ දැන් මේ ඔෆිස් එක අප්‍රේල් 5 වැහුවා දැන් එතකොට මේ ඔබතුමා මේකට සම්බන්ධ වෙන්නේ ඇයි මම මේකට සම්බන්ධ වෙන්නේ මගේ දුව හරිද මම මේ කියන කතාව මේ රටේ ජනතාව හොඳට අහගන්න මගේ දුව මේකට මේ ගොදුරුණා මේ කට්ටියගේ මේ උගුලට හරිද මම පොලිස් නිලධාරියෙකුට සේවය කළ විශ්‍රාම ගියා හරිද එතකොට මේ මගේ දුව මේ ගිය මාර්තු 13 වෙනිදා දැන් මාසයක් ඇති බලන්න මට කිව්වා තාත්තේ මට තව ලක්ෂ 3ක් ඕන කිව්වා මං ගෝ මේ මොකටද මේ මම මෙහෙම ලක්ෂ 8ක් ගෙවලා තියෙනවා මේ මහරගම ආර්.වී. මෑන් පවර් විදේශ රැකියා ආයතනයට මේ එතනින් ඉල්ලනවා තව ලක්ෂ 3ක් මේ සිංගප්පූරු යවන්න හරිද ඊට පස්සේ මම දන්නේ නැහැ මේ දීලා තියෙන්නේ මගේ භාර්යාවයි මේ මගේ භාර්යාවයි මේ දුවයි ගිහලා තමයි දීලා තියෙන්නේ. ඒ දෙන්න දන්නව. ඔය දෙන්න දන්නව. උඹට හැංගුවා. ඒගොල්ලෝ හැංගුවා. ඒගොල්ලෝ හැංගුවේ. ඒගොල්ලෝ හැංගුවේ මේමයි. මේ දුව මගේ දුවල දෙන්නම යන්න හිටියා ජපාන් ගියා අප්‍රේල් 14 එක දුවෙක් ගියා. මේ දුවගේ මේවා රිජෙක්ට් වුණා. ජපානයට යන්න බැරි වුණා. ජපානේ අපේ රට වගේ නෙමෙයි. ජපානේ ඕන කාන්තාවකට රෑ 12ට එකට යන්න පුළුවන්. හරිම සුන්දර රටක් ජපානේ. මේ අපේ රට වගේ අපේ රට මේවා කරලා තියෙන මේ දේශපාලකන් ඔය විනාශ කරලා තියෙන්නේ. ඔයක මේ ජනතාව දැනගන්න මේ රට මෙච්චර අසීමිත සැප සම්පත් ඉදීමින් මේ රට ගෙනියන වලපල්ලට ගෙනියනවා. ඊපස්සේ හරිද? එතකොට මේ මම කල්පනා කරා මේ මම ඇහුවා පුතේ ඔයා මේ බියුරෝ ගැහුවද? නෑ කිව්වා. එතකොට ඔයා වීසා වැදිරද? නෑ කිව්වා. සිංගප්පූරුව මං නෑ මේ මොකද්ද සිංගප්පූරුව රට වීසා මේ නෑ කිව්වා. මේ ඔ නෑ වීසා නෑ මේ ගුවන් ටිකට්වත් ඒ ඔක්කොම හදිසියේම හරි කිව්වා. ඉතින් මෙයාට මේ අන්දලා අපේගේ දුවට මං එවෙලෙම කිව්වා පුතේ සිංගප්පූරුවේ රටේ රස්සාවල් නෑ කාන්තාවන්ට. ගියොත් ඔයාට එන්නේ ඔයා බේරුණා. හරිද? මං එවෙලෙම මං එවෙල හරියට මහත්තයා. මං ඒසෙර ගිහිල්ලා මේ මහරගම වත්තකේදී ආර්.වී. මෑන් පවර් ආයතනයට යනකොට මිනිස්සු ඉන්නවා මං බැලුවෙත් නෑ. මං ඇතුළට ගියා. මං කිව්වා මං පොලිසිය වැඩ කරන්නේ. මට බොරුවට කිව්වා. ඔව් මං කිව්වා ඇඟිලි දික්කලකෝ එතකොට පොලිසිය නෙමෙයිනේ ඔව් දැන් මං විශ්‍රාම ගිහලා ඉන්නේ පොලිසිය හිටිය කලින් ඔව් පොලිසිය මම වැඩ කරා පොලිසිය ඔව් වැඩ කරා ඔව් පොලිසිය වැඩ කළා මම මෙදා අයින් වෙලා මං ගිහලා ගුවන් පොලිසිය වැඩ කරන්නේ නැත්නම් මගේ සල්ලි ගන්න බෑනේ ඒකටයි මං කිව්වේ නැත්නම් මට මේකට නෙමෙයි එතකොට මේ මං කිව්වා මගේ සල්ලි මේ ටික මේ දෙන්න කියලා මං අර මේ කවුද කිව්වේ මල්ලි නිලන්ත නිලන්තයි මේ තව හිටිය ඔය account නිෂාදි ඔය කට්ටියට කිව්වා කිව්වම මට කෝල් එකක් ආවා හරිද මේ කට්ටිය ඉතාලම සැලසුම් තහකට තමයි මේ වංචාව කරලා තියෙන්නේ එතකොට මට කිව්වා ඔයා පොලිසිය කට්ටියට අපි උදව් කරනවා ඔයා වහාම මෙතන ඉවත් වෙන්න කිව්වා ඔයාට ගෙදරට ලක්ෂ ඔයා මුදල හෑන්ඩ් ඕවර් කරනවා කිව්වා මේ ප්‍රදීප් ජයතිලක කියන එක තමයි මට යාද පොන්න කතා කළේ ඒක ඔෆිස් එකෙන් කියලා දී ඔයාම කරනවා ඔව් ඇවිල්ලා මෙහෙම කරනවා කියලා එතකොට හරි මං කියලා මං ගෙදර ගියා. ගෙදර ගියාට පස්සේ මහත්තයා සල්ලි හම්බුන්නේ නැහැ. මට කිව්වා ඊට පස්සේ කිව්වා ඇයි කියලා හැම මට එන්නේ කිව්වා මාර්තු 13 තමයි මං දැනගත්තේ. මේ මාසෙක ඇතුළත මං ගියා 25. 25ත් මේ කට්ටිය මගේ ඇරියා. ඊට පස්සේ මේ අතරේ ආව මගේ නෝනට
මගේ නෝනටාව රත්තරම් බඩු උගස් තියලා 1.60 පොලී ගවන්න කියලා. දැන් මගේ 107ක් වෙන බටි බයිසිකලේ ඒක ෆිනෑන්ස් තිබුණා. ඒ ටික අතහැරලා මම 100ක් විතර අරන් ඉතුරු ටික එයාගේම වලල්ලා උගස් තියලා මේක ගෙව්වා. මම ඒක ගෙවන්න මම 40,000ක් ඉල්ලුවා ප්‍රදීප්ගෙන්. ඒ 40,000 දුන්නේ නැහැ. දුන්නේ නැතිවට මං හිතුවා උඹ දෙන්නේ නැහැ කාටවත් සල්ලි කියලා. මම කර වැඩි මොකද්ද? ටක් ගාලා ඉදපු මිනිස්සුත් එකතු වෙලා WhatsApp group එකක් හදලා පට ගාලා මං වැඩ කරා. මොකද මගේ දැන් රාජකාරී දැනුම අනුව මම මේක මම පටන් ගත්තා. එදාද මේ සංවිධානය හැදුවේ? ඔව්. 26 25 මට දුන්නේ නැහැ සල්ලි. මං 13 දැනගත්තා. 25 දෙනවා කිව්වා. ඒ දුන්නේ නැහැ දෙකයි. තුන් වෙනි සැරේ 26 වෙනිදා මම මේක සංවිධානය මේක හදලා මේ දිවයිනේ ඉන්න සියලුම මේ අසරණ වෙච්ච මිනිස්සු ඒක රාශි කළා. එතකොට මේකේ තියෙන මහත්තයා ඉදිරියට කියන්නම්. මේක තියෙනවා මේ විදේශ සේවායක කරපු මේ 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 දැන් විදේශ සේවායකට ගිහිල්ලා පැමිණිලි කරේ නැද්ද? දැන් මේකනේ මෙයා කී කී හිටියනේ විදේශ සේවායකට යන්න එපා. පොලිසියට පැමිණිලි දාන්න එපා. එහෙම කරොත් ඔයාලට සල්ලි දෙන්නේ නැහැ. ඒතර මෙයාලා මේක කලේ කවුරු හරි අල්ලගෙනද? ලොකු අය අල්ලගෙනද? සම්බන්ධයක් තියනවද? විදේශ සේවායක කවුරු හරි මේ සම්බන්ධයක් තියනවද? ඔව් දැන් අපි මේක දැන් මේ මේ ප්‍රදීප් ජයතිලකගෙන් මම ඇහුවා. දැන් එයාත් මාත් එක්ක WhatsApp වලින් අහනවා. මම දැන් ගෙන් අහනවා ඔබ සල්ලි දෙන්න කවුද? ධර්මයේ කී ගහලා මහත්තයා මාත් අමාරු වෙන්න තියෙන්නේ. මාත් අමාරු වෙන්න තියෙන්නේ. මේකේ ඉන්නවා ප්‍රබල දේශපාලඥයෙක්ගේ සෙක්‍රටරි කෙනෙක්. කවුද? මේ භාග්‍ය කියලා. කාගේ දේශපාලඥයා? මනුෂ නානායකර මේ ඇමතිතුමාගේ. ඒක සෙක්‍රටරි කෙනෙක්. ඔව් ඔව්. ඒ කියන්නේ මම මේ මම කියන්නේ මට ලැබිච්ච මම ඔබතුමාට වොයිස් කට් එක එවන්නම්. එතකොට මේකේ ඉන්නවා තව මේ පරිපාලන මේ නීති අංශයේ GM කපිල කියලා. ඒ මේ දෙන්න නීතිශාසික බ්‍යුරෝ එකේ. බ්‍යුරෝ එකේ. හරිද? මේ කට්ටිය කෝටි ගණන් සල්ලි අරගෙන තමයි මේ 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 නඩු පරවලා නැත්තේ කියලා මෙයා කිව්වා. මෙයා කියනවා ප්‍රදීප් ජයතිල කියනවා ඔයාලා බලන්න හිතලා මට කියනවා. ඔයා පොලිසියනේ. ඔයා පොලිසියෙන්දාරිය පස්සේ හිතලා බලන්න මට නඩු පරවලා නැත්තේ ඇයි කියලා. ඉතින් මට හිතන්න සිද්ධ වුණා. මෙයා කියනවා ඒ කියන්නේ ප්‍රදීප් ජයතිලකට සල්ලි මේ මේ නඩු පරවුවේ නැත්තේ මේ RM manpower එකට නඩු පරවුවේ නැත්තේ කපිල කියන නීති නිධානයේ බ්‍යුරෝ එකේයි. අනිත් එක ගියා මනුෂ්‍යලාදයක් කරගේ සෙක්‍රටරි කපිල කියන්නේ මේ මේ ඒ මේ නීති අංශ ලොක්ක DM ඒක තමයි බියුරේ කෙනෙක්. ඔව් බියුරේ කෙනෙක්. ඒ දෙන්නම මේ RB මෑන් පවර් එකේ සල්ලි අරගෙන. ඔව් සල්ලි අරගෙන. ඒක ඔයගොල්ලෝ කියලා කිව්වට නඩු දෙන්නේ නැහැ. ඔව් දැන් ඒ කියන්නේ ඇත්තටම අපි උද්ඝෝෂණ දෙකක් කරා. ඒ දෙකෙන් මේ වෙනකන්වත් ඒකට ඇස්සරුන්නේ නැහැ. ඔය උද්ඝෝෂණ කළේ? කරේ විදේශ සේවා කාර්යාලයෙන් ඉස්සරහ. ඔය කෝටි 26ක RB මෑන් පවර් දත්ත සල්ලි කොහෙද? ඒගොල්ල මොකද කියන්නේ සල්ලි වලට මොනවා වුණා කියලා? දැන් අරයා කියනවා මේ හිර වෙලා ඉන්නවා කියලා. මං එයාගෙන් උඹ මේ සල්ලි මොකෝ කරේ කියලා ඇහුවා. මං හිර වෙලා ඉන්නවා. මං හිර වෙන්නේ ඇයි හේතුව? මේ විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ මාව ඉවරට ඉවර කරා කිව්වා. මං පාර නැදලා දැම්මකෝ. මගේ මේ කෝටා එක නැති කරා කිව්වා. මෙයා දැන් කියනවා තව දේශපාලඥයෙක් දෙන්නේ කි නම් මම මේලා හෙඩි කරන්නේ නැහැ. මගේ තොරතුරු හොයාගෙන නැතුව මට හෙඩි කරන්න බැහැ. නම් කිව්වා මට. මං ඒ වීඩියෝ එකේ තියෙනවා. එතකොට මං ඒ දෙන්නක නම් කියන්නේ මනුෂ්‍ය නානයක් කරා අමිතතුමාගේ කතාව විතරයි කිව්වේ මෙයා. එතකොට මේ සල්ලි ඒ මනුෂ්‍යගේ සෙක්‍රටරි කවුද කපිල නීති අංශයේ GM උයි අර දේශපාලඥයෝ ඔබ නම් කියන්නේ නැහැ කිව්ව දෙන්නයි මේ ඒගොල්ල ගත්තා කියලාද කියන්නේ? එයා කියන්නේ එහෙමයි. එයා කියනවා මෙහෙම ඔලු ගෙඩි කියලා කිව්වේ මට. ඔලු ගෙඩියකට එක ඔලු ගෙඩියකට එහෙමනේ නේ. එක ඔලු ගෙඩියට ලක්ෂ 4ක් දෙන්න ඕන. මේ දැන් මේ මේ RV මෑන් පවර් කපිල ජයතිලක. ඒතර මේ නම් පාවිච්චි කරමු නම් ඇත්තද වරුදු කියලා අපි දන්නේ කොහමද? මෙයා බේරෙන්න ඕන කොට එක එක කියලා නම් ගෑවුවද කියලා කොහමද? නෑ ඒක දැන් ඒක දැන් හොයාගන්න ඕන මේ පරීක්ෂණයක් කරලා. කපිල කියලා කෙනෙක් ඉන්නවද බියුරෝ එකේ? ඉන්නවා. භාග කියලා සෙක්‍රටරි කෙනෙක් ඉන්නවද? ඉන්නවා. ඔව්. ඒ වොයිස් කට් වල තියනවද? ඔව් ඔව් තියනවා. එයා කියනවා තියනවා. දැන් ඔයගලට සල්ලි හම්බුන්නේ නැද්ද මේගොල්ලන්ගේ? නෑ නෑ හම්බුන්නේ. ඔතන પાස්පෝර්ට් එක කො? දැන් પાස්පෝර්ට් එක මහත්තයා ලස්සන වැඩක් තියනවා. මේ මිනිස්සු රට යන try කරා. දැන් මේක අතහැරලා වෙන ක්‍රම වලින් රට යන හැදුවා. නමුත් රට යන්න හම්බුන්නේ නැහැ. මෙයාලා පොලිසිය ගිහලා පැමිණිලි දැම්මා. අපිට પાස්පෝර්ට් එක ලබලා දෙන්න කියලා. මේ RV man පාරට ගිහම අපිට දීපන් પાස්පෝර්ට් එක. හරිද? හම්බ වුනේම නැහැ. පස්සේ මම මේ ඊයේ පෙරේදා මේ මෙයාට කිව්වා මේ ජයතිල ප්‍රදීප් ජයතිලකට WhatsApp වලින් මම කිව්ව මැසේජ් දාලා මැසේජ් 300ක් දැම්මා. මැසේජ් 300ක් දාලා කිව්වා මේ මිනිස්සුන්ට දීපන් પાස්පෝර්ට්. සල්ලි නැතක් කමන්නේ પાස්පෝර්ට් ඉල්ලනවා මිනිස්සු කියලා ඊට පස්සේ කිව්වා ඊයේ අන්තිමට මෙයා ගත්තා. අරගෙන ඊයේ හරිද? මේ අවුරුද්දකින් විතර මේ પાස්පෝර්ට් හම්බුනේ මිනිස්සුන්ට. දැන් පොලිසියට ගන්න බැරි වුණා, කිසි කෙනෙකුට ගන්න බැරි වුණා. මම කර වැඩේ මොකද? උපක්‍රමයක් භාවිතා කරා. හරිද? මම අපි දන්නෝනේ අපි මේවා කරන්න ඕන කොහොමද කියලා. පස්සේ මං හොඳින් ඉල්ලන බැරි තැන අන්තිමට මං කිව්වා උඹට දෙන්නේ තව පෑයයි. පෑ භාගයයි විනාඩි 10යි. කීයේ කියනකොට මෙයා ගත්ත කොල්ලයා මට. මෙයා මට කිව්වා ඔයා එන්න මේ මත්තේකොට මෙයාගේ නිවස තියෙනවා. ඒ නිවසේ අම්මා ඉන්නවා. හරිද? මාගේ නිවසද? මේ ප්‍රදීප් ජාතිලගේ නිවස. මහගේවල් දෙකක් තියෙනවා. මහගේ තව ගියා ළඟ තියෙන මේ අලුත් අට්ටු දින විශාල මන්දිරයක්. ඊතර තමයි අම්මා ඉන්නේ ගෙදර. අම්මා විතරයි දැන් ඉන්නේ. ඔව්. ප්‍රදීප් ජාතිලක නෑ. නෑ. එයා ලංකාවේ ඉන්නවද? යන ප්‍රතිජාතක ඉන්නවා කියලා හට ගියා කියලා කිව්වේ බියුරෝ එකෙන් අපිට. හරි. අපිට හොයාගන්න මහත්තයා අපිට නැහැනේ මේවා. හරි දැන් ඊපස් මත්තේ කොට. ඔව් මත්තේ කොට මේ සෙස්සිරි මාවත.
සිසිරි මාවතේ එතෙන්ට යන්න අම්මා ඉන්නවා එතන ගේට්ටුව ගාව ගිහිල්ලා ඔයා මේ ටික අරන් එන්න. මේ දුන්නා පාස්පෝර්ට්. ඔව් ඔව් එන්න කිව්වා. ඔව් මේ හරිද? දැන් මම ගියා. ඔව්. මේ පාස්පෝර්ට්. ඔව්. ඔක්කොම දෙන්න. ඔව් ඔව්. අහහ. පාස්පෝර්ට් මෙතන පාස්පෝර්ට් තියෙන 100 පොදේන ලිස්ට් එක කොහෙද? 180ක් තියෙනවා. 180ක්. දැන් මේක 180කෙම සල්ලි අරන් තියෙනවනේ. ඔව් දැන් මම අපි මහත්තයා නිකන් ගන්න නිකන් රෆ්ලි ගණන් හදලා මේ එකකින් ලක්ෂ 8ක් අරන් තියෙනවා. අඩුම ගන්න. එකකින් ලක්ෂ 4ක් තමයි අර දෙන්නට දෙන්න ඕන කියන්නේ. ඔව් ඔව්. ආයෙදී කියන්නේ. ඉතින් ඒ තරේ දැන් මම ගියා. ගිහිල්ලා කොහොම ඉන්න විනාඩි 5ක්. කොහොම ඉන්න මේ ත්‍රිවිල් ස්ටෑන්ඩ් එක ගාවට. ඊට පස්සේ කියනවා ආයෙ කියනවා තව පාරක් ගාවට කියනවා. කොහොම වටේ ඇරිය අපි පැයක් විතර. හරිද? කොහොම කොහොම ගිහිල්ලා අන්තිමට මට කිව්වා මේ ඔව් හරිද? මට කිව්වා මේ මෙන්න මෙහෙම මේ එන්න මේ අපේ ගේ ඉස්සරහට. හරිද? දැන් මේ අපි වීඩියෝ කරලා තියෙන්නේ වීඩියෝ කරන් තියෙන්නේ අපිට පුළුවන් විදියට මං ගේ ඉස්සරහට ගියා. එතකොට මට මේ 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 પાස්පෝර්ට් ටික බාර දෙන්න කවුරුවත් නැහැ. හරිද? මේ પાස්පෝර්ට් ටික බාර දෙන්න කවුරුවත් නැහැ. ඉතින් මම බැලුවා ඇයි කියලා. ඊට පස්සේ මෙයා කෝල් එකක් දීලා කියනවා ඔය ඔන්න ඔතන බෑග් එකක් තියෙනවා පාරයිනේ. ඔය මේ හරිද? හොඳට අහගන්න. මේ බලන්න මේ එක પાස්පෝර්ට් එකක් හරිද? මේ දැන් නැති වුණොත් 45000ක් යනවා ගන්න. මේ પાස්පෝර්ට් එකක් මේ රටේ ජනතාව බලා ගන්න. මේ પાස්පෝර්ට් එක නැති වුණොත් 45000ක් යනවා. හරිද? දැන් මම මේකෙන් දැනුවත් කරනවා මේකේ තියෙනවා මේ මහත්තයා පේනෝනේ අන්තිම. මේකේ තියෙන නම ගම ලිපිනේ මේ પાස්පෝර්ට් 200ම නෑ. මේක නෑ. මේක මැද තියෙන්නේ මොකද්ද දන්නවද? එයාගේ ජාතික හැඳුනුම්පත් අංකයයි પાස්පෝර්ට් අංකයයි විතරයි. එතකොට මෙයා දැන් මේක මෙච්චර ගාණක් මේ 45000ක් ගන්න මම දන්නේ මේකේ නීතිමය තත්ත්වය මොකද්ද කියලා. මේක ඇතුළත් කරන්න ඕන එයාලගේ මේවා තොරතුරු. හරිද? ඒ තොරතුරු නෑ මොකුත්. නමුත් ලිපිණයක් නෑ. දැන් මේක පාරක තිබිලා කවුරුත් මේ ජනතාව දැනගන්න මේක අහුල්ලොත් ඔයාලට ලැබෙන ක්‍රමයක් නෑ. හරිද? මම මහපාරේ තිබිලා ගත්ත මේ પાස්පෝර්ට් 180 දැන් මේ මිනිස්සුන්ට යවන්න විදියක් නෑ. මෙන්න දන්නේ නෑ. හරිද? දැන් මේ කියන්නේ මේ අය මේ ප්‍රෝග්‍රෑම් එක බලලා ඔබතුමාව සම්බන්ධ කරගත්තොත් හැර දෙන්න විදියක් නෑ. නෑ දෙන්න විදියක් නෑ. හරිද? RV මෑන් පවර් එකට අහුලා પાස්පෝර්ට් නැති කරගත්ත කෙනෙක් ඔබතුමාව සම්බන්ධ කරගත්තොත් හැරෙන්න දෙන්න විදියක් නෑ. එහෙනම් එයා ටෙලිෆෝන් නම්බර් එකක් කියන පස්සේ ඔව් ඔව් අර කතා කරන්න පුළුවන්නේ ඔය දේ. ඔව්. හරි. එතකොට බලන්න මේක නැති වුණොත් ඔයාලට දඩේ ගහනවා මේ પાස්පෝර්ට් නැති කරගත්තා කියලා 15000ක්. හරිද? 15000ක් ගහනවා. ආයි 1 day service එකට 20000ක් ගන්නවා. එතකොට දැන් පොලිසිය කියලා ෆැමිලි දාලා ඉන්න ඕන පොලිසිය ගානේ රස්තියාදු වෙන්න ඕන. ඊට පස්සේ යන්න ඕන බියුරෝ එකට. බියුරෝ නෙමෙයි. මේ પાස්පෝර්ට් ඔෆිස් එකට ගිහිල්ලා ඉන්න ඕන දවස් ගණන් පොලිවි ඉන්න ඕන. ඉඳලා තමයි චාටර් කාලා තමයි මේක ගන්න වෙන්නේ. සල්ලි වේදන් කරන්නත් ඕන නැති වෙච්ච සල්ලි ටිකත් එහෙමයි. හරිද? එතකොට දැන් මේ પાස්පෝර්ට් එක ගන්න එතනක් ගිහලා තරව කරන්නට අහු වෙන්න ඕන. මේ ඔයාලා ගත්ත પાස්පෝර්ට් එක හරිද? මේ 45000ක් විතර වටිනවා. මේක මහපාරේ තිබිලා ඊරෑ එකට රෑ 12ත් එකත් අතර තමයි මෙයා පාරේ දාලා ගිහිල්ලා. අපි ගත්තා. මම ගිහිල්ලා પાස්පෝර්ට් එක එකතු කරගත්තා. ඇවිල්ලා මම මහරගම් ස්ටිකර් එක පොඩ්ඩක් පෙන්න ආර්මි මෑන් කැමරාවට පෙන්න කැමරාවට පෙන්න. නෑ ස්ටිකර් එක එහා පැත්තේ බලන්න. ඔව්. ආයිදී ඔව් කියනවා. ඊට පස්සේ මම මේ මහරගම පොලිස් ස්ථානාධිපතිව මම දිගින් දිගටම දැනුවත් කරන් හිටියේ. දැන් එයාලා කිව්වා මහරගම පොලිසියෙන් කිව්වා තරත් ඔය પાස්පෝර්ට් එක අරන් එන්නේ නෑ මෙහෙට. පොලිසිය ජරාවක ඇව කියලා හිතනවද? මේ පොලිස් නිලධාරියෙක් නිසා අහන්නේ නෑ මෙහෙමයි පොලිසියට ඇත්තටම දැන් ඉස්සර පොලිස් නිලධාරියන්ට වගේ දැන් වෙලා තියෙනවා වින්නපු කම්ම කරන්නත් දැන් ඉන්න නිලධාරින්ට හරිද දුෂ්කර දුක්ඛිත ජීවිත ගත කරන්නේ දැන් ඉන්න පොලිස් නිලධාරියන් මම උත්තර දෙන්න පොලිසියත් ඩබල් ගේම් ගහනවානේ උත්තර එනවනේ ඒවා ඒක ගැන මම තොරතුරු හොයන්නේ නෑ නමුත් මම ස්ථානාධිපතිවරයාගේ මහරගම් පොලිස් ස්ථානාධිපතිවරයාගේ මම මේක ගැන ඇහුවා එයා කිව්වා මම කිව්වා ඔබතුමාට විරුද්ධව මේ මිනිස්සු ඉස්සරහට ඇවිල්ලා විශාල උද්ඝෝෂණයක් කරන්න හදන්නේ මම ඒක නවත්තන් තියෙන්නේ මම දන්නවා මේකේ බලතල නැහැ පොලිසියට මේකේ තනිකර ඒකාධිකාරී බලතල තියෙන්නේ විදේශ සේවා කටයුතු කාර්යාංශයට ඒ ස්ථානාධිපතිවරයා ඉතාම හොඳයි සරත් ඔයා ගිහිල්ලා මිනිස්සු දැනුවත් කරන්න පොලිසිය ගාවට ඇවිල්ලා වැඩක් වෙන්නේ නැහැ මේක නිසි බලධාරියා විදේශ සේවා කාර්යාංශය ඉතින් මහත්තයා විදේශ සේවා කාර්යාංශයට ගිහිල්ලා හොරාගේ අම්මගෙන් පේනහන්ද අපි හරිද පොලිසියට මම දෝෂාරෝපණය කරන්නේ නැහැ මම පැහැදිලිව කියනවා මිනිස්සු අපේ ඕන මිනිහෙක් මේ පොලිසිය දේශ මේ දෝෂාරෝපණය කරා මම දෝෂාරෝපණය කරන්නේ නැහැ ඒ ස්ථානාධිපති හරියටම කිව්වා අපිට බලයක් නැහැ මේකේ දැන් මේ પાස්පෝර්ට් ටික පොලිසියට බාර දෙන්න තිබ්බනේ මේ අහුවුනේ මත්තකොට පොලිස් බල ප්‍රදේශයේ මේක මේ ආයතනයේ තියෙන RMB එක තියෙන RMB එක තියෙන මේ නෑ අපි උත්සාහ කරා පොලිසියට දෙන්න දැන් මේකේ මගේ WhatsApp group එකේ මේකේ මම දැනුවත් කරා මේක ඇවිල්ලා මේ પાස්පෝර්ට් එක මං හම්බෙලා ගන්න කියලා. එතකොට මේක මං විස්තර සඳහන් කරගෙන තමයි දෙන්නේ. මේ ගමන් බලපත්‍රය කාටවත් මගේ බිරිඳකේක දෙන්න දැන් එනවනේ බිරිඳ විතරක් එන මගේ සම්පූර්ණ එක දෙන්න කියලා. හොඳට අහගන්න බිරිඳකේකවත් දෙන්න බෑ. දෙන්නම එන්න ඕන. අපි හිතමු මඩ කලපු ඉඳලා කවුරු හරි එනවා කියලා. මඩ කලපු ඉඳලා එනවා මං විතරයි ආවේ. එතකොට කියනවා මේ දෙකම මෙහෙම දෙන්න බෑ.
මේ පනතේ තියෙනවා මේක හරි වැදගත් මේ එකක් හරිද මේ බලන්න මේ මේ දැන් අපේ මම කතා කියන්න පුළුවන් ඔයගේ දුවගේ එකක් තියෙනවද ඔව් දුවගේ එක මම ගණන් ගත්තා මම මේ WhatsApp group එක පිහිටේ 26 වෙනිදා මට කියාගෙන අමතකුණා එතකොට ඒ එතෙන්දී මම කිව්වා WhatsApp group එකේ මම දැනුවත් කරා ඔයාලගේ ගන්න ගමන් බලපත්‍රය අතර ගන්න එතකොට පොලිසියට ෆැමිලි කරන්න විදේශ සේවකට ෆැමිලි කරන්න මේ සේරම මගේ ගෲප් එක මගින් මම දැනුවත් කරා හරිද දැනුවත් කළා තමයි මේ වැඩේ කරේ හරි අපි අවසන් කරමු කෝටි 26ක් මේක ගනිමේ මග මොකද්ද මොකද්ද සැලසුම මේක ගන්න මොකද දැන් මේකෙන් බලන්නේ මහත්තයා අපි මේක දැනුවත් කරනවා පාර්ලිමේන්තුව දැනුවත් කරනවා මේ වග කියන්න ඕන මේ රජය වග කියන්න ඕන විදේශ සේවක වග කියන්න ඕන හරිද විදේශ සේවක ජරාව කාලන ඒක නීති නිදහස හරියට තියෙනවා දැන් මේක අපි බලධාරීන්ට දැන් මෙහෙමනේ හඳ පෙන්නුවන් අත දිහා බලනවා කියන්නේ දැන් මම කියන්නේ මේව පරීක්ෂණයක් කරන්න වහාම ජනාධිපති කොමිෂමක් හරි මොකක් හරි පත්කල මේ ඒජන්සි කාර් මේ රටේම ඉන්න මේ මේ කරන දේ එතකොට මේ පරීක්ෂණයක් කළා මේ හෙලිදරව් කරගන්න මේ යට ඉන්නේ කවුද කියලා ඔබතුමාගේ ටෙලිෆෝන් අංකය පොඩ්ඩක් කිව්වොත් හොඳයි නේද ඔව් මගේ ටෙලිෆෝන් අංකය 01 44 68 67 තව අංකයක් තියෙනවා 076 554 68 67 සරත් මුණසිංහ මේ තියෙන මගේ මේ පේනවා නේද ඔව් හරි එතකොට මම තව අවසාන වශයෙන් මම කියන්න ඕනේ මේ රටේ ආදරණීය දෙමව්පියන්ට මේ ළමයින්ගේ හිතුවක්කාර වැඩින්ද තමයි මේ දෙමව්පියන්ට අද දුක් විඳින්න වෙලා තියෙන්නේ ඔව් මට උනේ මේ ළමයින් හරි හිතුවක්කාරයි මේ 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 දෙමව්පියෝ අඬාවෙන්න මහත්තයා මගේ දරුවෝ හින්දා මම මේක හොඳට A to Z අධ්‍යයනය කරලා තියෙන්නේ මේ දරුවන්ගේ මේ හිතුවක්කාරකම් හින්දා තමයි මේ මේ ඉරණම මේ මේ දෙමව්පියන්ට අත් වෙලා තියෙන්නේ මගේ මම දැනගත්තා මගේ දුව කරපු හිතුවක්කාර වැඩෙන් එතකොට මගේ භාර්යාව මට කියන්න ඕන මගේ භාර්යාව මට කියන්න ඕන මෙන්න මෙහෙම දෙකට අද ලක්ෂ 8ක් දෙන්න යනවා හරිද එතකොට මගේ භාර්යාව මට කිව්වේ නැහැ මං අන්තිමට භාර්යාවට කිව්වා ඔයා යනවනම් බෙල්ල වල දාගන්න මට කියන්න මං එනවා ලනුවත් අරන් පිටිපස්සෙන් හරිද මේ රටේ ජනතාවට මං කියන්නේ මේවා කරන්න එපා මේවා කරොත් ඔයාලා කබලෙන් ලිපට වැටෙනවා හරිද එතකොට මේ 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 මාධ්‍ය තුලින් මං දැනුවත් කරන්නේ කිසි දෙයක් කරන්න එපා තමන්ගේ මේ දෙන්න දරුවෝ මේ නොදැනුවත් කරන්න එපා දැනුවත් කරන්න ඔබ ස්තුතියි මව්බිමට ඩොලර් රැගෙන යෑමට විදේශගත වීමට ගොස් අනාථ වූ අසරණයන්ගේ සංගමය අද කතා කළේ කෝටි 26ක ලක්ෂ 2600ක RB මෑන් පවර් වංචාව ඔබ ස්තුතියි තොරතුරු දන්න අය මෙතුමාට කතා කරන්න පාස්පෝර්ට් ගන්න ඕන අය මෙතුමාට කතා කරන්න සල්ලි ගන්න නෙමෙයි පාස්පෝර්ට් ගන්න සල්ලි දෙන්නේ මෙතුමාලගේ සල්ලි නෑ ඔබ ස්තුතියි බොහොම ස්තුතියි